Hi travellers! කොහොමද? ඉතින් මට හිතුණා අද පොඩි වෙනස් වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. මොකද ඉතින් ඇවිදින්න යන්නත් බෑ. ගෙදරටම වෙලා තමයි ඉන්නේ. දැන් මේ මාසයක් එකමාරක් විතර වෙනවා. ඉතින් මම කසුන්ට කිව්වා මගේ ලස්සට ෆොටෝ එකක් අරන් දෙන්න කියලා. මොකද දාන්න ෆොටෝස් ඇත්තෙත් නැහැ. කොහෙවත් යන්නේ නැති නිසා. හැබැයි යා කිව්වා ඉතින් එළියට යන්න විදියක් නැහැ. ඉතින් පස්සේ ගමු, ගිය වෙලාව ගමු එහෙම කියලා. ඉතින් මට හිතුණා එයාටත් පේන්න එක්ක පොඩි වෙනස් වැඩක් කරන්න ඕනේ කියලා. ඒ කියන්නේ තනියෙන් ෆොටෝ එකක් ගන්න කොහොමද කියලා. කියන්නේ ඇත්තටම මේ දවස්වල ගෑල්ලාම්ට තියෙන ප්‍රශ්න තමයි කොහෙවත් යන්න බෑ, ෆොටෝ එකක් දාන්න නෑ, මොනවද දාන්නේ, මේ වගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඉතින් මටත් ඒ ප්‍රශ්න ටික ඒ විදිහටම තියෙනවා. ඉතින් මම අද ඔයගලන්ට කියලා දෙන්නම් කොහොමද තනියෙන් ෆොටෝ එකක් ගන්න කියලා. හස්බන්ඩ් නැත්තම් වෙන කෙනෙක්ගේ උදව් නැතුව. ඉතින් ස්පෙෂලි මේක කසුන් නැතුව තමයි මම මේ ෂූට් එක කරන්නේ. තනියෙන් මේ ෂූට් එක කරගෙන යන්නේ. ඉතින් මේ සෙටප් කරලා තියෙනවා. මම ඔයගලන්ට කියලා දෙන්නම් මම කොහොමද මගේ මේ සෙටප් එක හදාගත්තේ කියලා. එහෙනම් ගිහලා බලමු වීඩියෝ එකට. ඉතින් මම මුලින්ම ෂූට් එක කරන හොඳ තැනක් තමයි බැලුවේ. ඒ වගේම මම සෙටප් එක හදාගන්න කලින් ෆෝන් එකේ සෙල්ෆි මෝඩ් එක දාලා ෆොටෝස් ටිකක් අරගෙන බැලුවා මෙතන ලයිට් එක හොඳයිද කියලා. ඉතින් මෙතන ලයිට් එක ඇත්තටම හොඳයි. ඊළඟට මගේ ෆොටෝ ෂූට් එක කරන්න බෑග්ග්‍රවුන්ඩ් එකක් තමයි මට තෝරගන්න තිබ්බේ. ඉතින් මේකට මට හිතුණා මං ගාව සුදු පාට කොලයක් තිබ්බා. මේකට කසුන් ගාව තව ලයිට් ස්ටෑන්ඩ් එකක් තිබ්බා. මේ දෙක තමයි මම ආධාරකයේ විදිහට පාවිච්චි කරේ. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් ඕගොල්ලෝ ගාව තියෙන මොකක් හරි ලයිට් ස්ටෑන්ඩ් එකක් වෙන්න ඕනේ මොන හරි වෙන මේ වෙනුවට මොන හරි ආදේශකයක් තෝරගන්න. ඒ වගේම සුදු පාට බෑග්ග්‍රවුන්ඩ් එකක් වෙන්න ඕනේ. ඔයාගාව තියෙනවා නම් මොන හරි කර්ටන් එකක් නැත්නම් මොන හරි කලර්ෆුල් මොන හරි රෙද්දක් ඔයාට කැමති දෙයක් බෑග්ග්‍රවුන්ඩ් එක විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම පාවිච්චි කරේ මෙන්න මේ බෑග්ඩ්‍රොප් එක. ඊළඟට මම මේ ට්‍රයිපෝඩ් එක තමයි පාවිච්චි කරේ මගේ කැමරාව තියාගන්න. ඒ වගේම ඔයගොල්ලෝ මතක තියාගන්න හොඳ පෝර්ට්‍රේට් ෆොටෝ එකක් ගන්නවා නම් අනිවාර්යෙන් කැමරාව අයි ලෙවල් එකේ තියෙන එක ගොඩක් වැදගත් වෙනවා. ඊට පස්සේ කැමරා එකේ සෙටින්ග්ස් ටික හදාගෙන කැමරා එක ට්‍රයිපෝඩ් එකට සෙට් කරා. මෙතනදී වැදගත්ම කාරණාව වෙන්නේ මම තනියම ෆොටෝ එකක් ගන්න නිසා කැමරාවට රිමෝට් එකක් පාවිච්චි කරන එක. ඉතින් ඒ වෙනුවට පාවිච්චි කරේ මගේ මොබයිල් ෆෝන් එක. Canon කැමරා පාවිච්චි කරන ගොඩක් අය දන්නවා ඇති Wi-Fi ෆැසිලිටි තියෙන කැමරා වලට මොබයිල් ෆෝන් එක කනෙක්ට් කරලා රිමෝට් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙතනදී අපේ මොබයිල් ෆෝන් එකට Canon කැමරා කනෙක්ට් කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන සෙටප් කරගන්න ඕනේ. ඊළඟට මම කැමරා එක ටෙස්ට් කරන්න ෆොටෝ දෙක තුනක් ගත්තා. ඒ වගේම මට මෙතනදී එහාට මෙහාට ඇවිදින්න බැරි නිසා මොබයිල් එක තියාගන්න මගේ ඉස්සරහින් ස්ටූල් එකක් තමයි පාවිච්චි කරේ. ඔයාලත් ඇඳුම ඇඳලා ෂූට් එකට ලෑස්ති වෙන කලින් සෙටප් එක හදාගත්තොත් හොඳයි. මොකද ලෑස්ති වෙලා සෙටප් එක හදන්න ගියොත් අපිව ටයර්ඩ් වෙන නිසා. ඉතින් මේක වීඩියෝ එකක් දාන්න ඕන නිසා කසුන් තමයි මට ඇත්තටම මේකට උදව් කරේ මේ ටික ෂූට් කරගන්න. ඊට පස්සේ මම ගියේ මගේ මේකප් එකයි මම අඳින්න ඇඳුම් ටිකයි තෝරගන්න. ඉතින් මම මේකට පාවිච්චි කරන්න යන්නේ මගේ පරණ ඇඳුම් ටිකක්. ඉතින් මම මේවා වැඩි කොහෙවත් අඳින්නේ නැති නිසා මම හිතුවා මගේ ෂූට් එකට මේ ඇඳුම් ටික හරියයි කියලා. අනිත් දේ තමයි මේකප් එක. මේකප් ගැන කිව්වොත් එහෙනම් මම ගොඩක් මේකප් කරන කෙනෙක් නෙමෙයි. හැබැයි මට හිතුණා මේ ෂූට් එකට, ඒ කියන්නේ මගේ පෝර්ට්‍රේට් ෂූට් එකට පොඩි මේකප් එකක් දැම්මොත් හොඳයි කියලා. ඉතින් මං ගාව තිබ්බ මේකප් අයිටම්ස් වලින් මම පොඩි ලයිට් මේකප් එකක් දාගත්තා. ඉතින් ඔයාලත් ඔෆිස් යන කෙනෙක් නම් මං දන්නවා අනිවාර්යෙන් ඕගොල්ලෝ ගාවත් පොඩි පවුඩ් එකක් මේ වගේ දේවල් ඇති කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ ෂූට් එකක් කරනවා නම් ඒ වගේ පොඩි බේස් එකක් දාගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි ෆොටෝ ෂූට් එක කරගෙන ගියේ. ඒ වගේම ඇඳුම් දෙක තුනක් මාරු කරලා මම ෆොටෝස් ගොඩාක් ගත්තා. මම රෙඩ් කලර් টොප් එකක් ඇඳගෙන ගත්ත ෆොටෝස් වලදී මට හිතුණා ගෙදර තිබුණ පරණ කැමරා එකක් පාවිච්චි කරන්න ප්‍රොප් එකක් විදියට. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදියට නැත්තම් මීට වඩා ගොඩාක් ක්‍රියේටිව් විදියට ෆොටෝස් ගන්න. ඒ වෙනුවට ඔයගොල්ලන්ට බෑග්ග්‍රවුන්ඩ් එක චේන්ජ් කරන්න පුළුවන්. ඉතින් මම වයිට් බෑග්ග්‍රවුන්ඩ් එකක් තෝරගත්තේ මම වයිට් කලර් එකට ආස නිසා. ඉතින් ඔයගොල්ලන්ට වෙන බෑග්ග්‍රවුන්ඩ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ගේ ජුවලරිස් වෙනස් කරන්න පුළුවන්. එහෙම නැත්තම් මොන හරි ෂෝල් එකකින් මේ වගේ ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් ඔයගොල්ලොත් පොඩ්ඩක් හිතලා බලලා ලස්සන ක්‍රියේටිව් විදියට ෆොටෝ එකක් ගන්න try කරන්න. ඊළඟට මේ ෆොටෝස් ටික තව ලස්සන කරගන්න පොඩි එඩිට් එකක් කරන්න ඕනේ කියලා හිතුණා. ඉතින් මම ෆොටෝස් ටික එඩිට් කරන්න පාවිච්චි කරේ Photoshop. ඔයාලට පුළුවන් ෆෝන් එකෙම ෆොටෝ එක එඩිට් කරගන්න Lightroom හරහා. මේ ගැන ඇත්තටම අපි කලින් වීඩියෝ එකක් කරා Lightroom එකෙන් කොහොමද හරියට ෆොටෝ එකක් එඩිට් කරන්න කියලා. ඉතින් මම උඩ link එක දාලා තියෙනවා. ඔයාලට මේ වීඩියෝ එකෙන් බලන්න පුළුවන් කොහොමද ෆොටෝ එකක් Lightroom වලින් එඩිට් කරන්න කියලා. So tell me what to do when nothing ever comes close to you, for the longest time I've been trying to find someone like you, but I keep crashing back
දැක්ක ඇති වීඩියෝ එක. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න. ෆොටෝග්‍රැෆර් කෙනෙක්ම ඕනේ නැහැ. ඉතින් අපිටත් පුළුවන් තනියෙන් ෆොටෝ ටිකක් ගන්න මම ඒ ගත්තා වගේ. ඒ වගේම මේකට කැමරා එකක්ම පාවිච්චි කරන්න ඕනේ නැහැ. ඔයගොල්ලෝ ගාව මොබයිල් එකක් තියෙනවා නම් මොබයිල් එකකුත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ දවස් ටිකේ නිකන් ඉන්න නිසා try කරලා බලන්න කොහොමද කියලා. ඉතින් අපිට මේ travel කරන්න ඇත්තටම මේ දවස් ටිකේ බැරි නිසා තමයි මේ වගේ දේවල් පොඩ්ඩක් කරන්න කියලා හිතුවේ. ඒ වගේම අපේ මොන හරි දැනගන්න තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. අපි දන්න දෙයක් නම් අනිවාර්යෙන් ඔයගලන්ට කියලා දෙන්න. අපේ Instagram profile එකේ තියෙන travel with wife මේ photos ටික ඔක්කොම ඒකේ දාලා තියෙනවා. ඉතින් ඒකත් බලන්න. බලලා ඔයගොල්ලොත් මේ වගේ photos try කරොත් ගත්තොත් අපේ travel with wife page එක tag කරන්න අපිත් ආසයි බලන්න. ඉතින් එහෙනම් මේ වගේ තව වීඩියෝ එකකින් හම්බෙමු.